තරුණ මහත්තුරු රැකගන්න ඕන. පොඩි උපක්‍රමයක් කියන්න. හෙට ඉර පායනවා 7යි. අත්තුටුවයි ප්‍රත්‍යක්ෂයි. හෙට උදේ ඉඳන් පටන් ගන්න. අරනේ අර බුදුරු උගන්වන්නේ අතීතං නානු සෝචන්ති නප්ප ජප්පන්ති නාගතං පච්චුප්පන්නේන යාපෙන්ති. අතීතේ වෙච්ච සේරම මතක් කරන්න. හෙට උදේ. මම මේ කියන්නේ තරුණ මහත්තුරුන්ට. සමහර විට ඔය කොල්ලොන්ගේ සාක්කු වල මෙලහටත් දුම්කළ පළුවක් හරි තියෙනවා. හකු පුරවගෙන නැත්තේ මේ අර මොනවාද මේ දුම්කොළ කුඩු වලින්. ඔයා නවත්තන්න. ඔයා අයින් කරන්න. මේ පොඩි පැටව් කියනවා බීඩියක් නැතුව උදේට වැසිකිළි යන්නේ නෑලු. මේ කොල්ලෝ මේ හරි ඛේදවාචකයක්. මේ අපේ පොලිසිය මහත්තුරු දන්නවා මේක දරා ගන්න බැරි මට්ටමට ගිහිල්ලා තියෙන. කොල්ලෝ මෙහෙ ගංජා ගහනවද? කොල්ලෝ නෑ. මෙහෙ හොඳයි. බොන්නෙත් නෑ, ගංජත් නෑ. නෑ බොහෝ පැතිවල තියෙනවා මම මේ කියන්නේ. මෙහෙ ගැටලුවක් නෑ. මේවට ඇබ්බැහි වෙලා පුරුදු වෙලා ඉන්නව සේරම නවතිනවා. ඔය මුස්පේන්තු ජීවිත සේරම නවතිනවා. හෙට උදේ පුතේ නැගිටින්න. මම මේ කියන්නේ ආයෙත් කියනවා. තරුණ මහත්තුරුන්ට කියන්නේ උදේ මේ අසංඛේය කල්ප ලක්ෂ 4ක් පාරමිතා පුරලා බුදු බව ලබාගත් අපේ උත්තමයා ලොවුතුරා බුදුරජාණන් වහන්සේ. මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා බුදුහාමුදුරුවෝ. බුද්ධ වත කරන්න මහ දෙයක් නෑ. හෙට උදේ නැගිටින්න. ගෙවල් වල තියෙනවනේ ඔය කැබිනට් එකේ ඔය පැන්ට්‍රි කබඩ් එකේ ඇති පොඩි වීදුරු. ඔය වීදුරුවක් ගන්න. ඕකට වතුර ටිකක් දාන්න. මේ මගේ බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. මම කියනවට කරන්න. පින් සිද්ධ වෙන්නේ නැද්ද? උදේ පාන්දර නැගිටලා මගේ බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුවක් පූජා කරන්න. කොච්චර වෙලාවක් යයිද ඕකට? විනාඩි 2ක් යන්නේ නෑ. ලෑස්ති වෙන්න ඕනද? පින්නතුනේ ජීවිතේ කුණු හarpයක්වත් ආයේ කියන්නේ නෑ. එච්චරටම හැදෙනවා. බුද්ධ වත කරන මිනිස්සුන්ට වරදින්නේ නෑ. තාත්තලාට පොඩි යෝජනාවක් කරන්න. හෙට උදේ නැගිටින්න. ගෙවල් වල උයනවනේ උදේට නේ සම්බෝලයි බතු පැහෙන හොද්දෙන් හරි කමක් නෑ. පොඩි පීරිසියක් ගන්න. ඕකට බත් හැඳි භාගයක් දාලා මොනා හරි හදන ටිකක් දාලා බුදුහාමුදුරුවන්ට පූජා කරන්න. කාටද ඒ පූජා කරන්නේ? බුදුහාමුදුරුවන්ට. මේ ලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළම ආනිසංස ලබන්න පුළුවන් උත්තමයා. සංසාරේ කවදනම් ආය අපි මෙව්වා කරගන්නද? බොහොම කාලෙකින් මිනිස්සු වෙලා උපදින්නේ. හෙට උදේ පටන් ගන්න.